අද අපේ කතා කරන්න යන්නේ third tutorial එක. third tutorial එකේ අපි කතා කරේ clavicular fracture ගැන. මේ clavicular fracture එක ගැන ප්‍රධාන ප්‍රශ්න කීපයක්ම අහලා තිනවා. අනිත් එක මේක හරි common exam topic එකක්. ගොඩාක් තැන්වල essays හැටියට එන්න පුළුවන්, MCQ හැටියට එන්න පුළුවන්. ඒක නිසා තමයි clavicular fracture ගැන කතා කරන්නේ. එතකොට පළවෙනියෙන්ම කියන්නේ අහන්නේ clavicle එක කැඩෙන්න පුළුවන්. fracture එකක් කියලා කියන්නේ අස්ථි බිඳීමක්නේ. ඒ අස්ථි බිඳීම කොතනද වෙන්න පුළුවන් කියලා. අන්න එතකොට මතකද දැන් මම anatomy කතා කරද්දී මම කිව්වා මෙන්න මේක S අකුරක් වගේ තියෙන්නේ. S අකුරක් වගේ තියෙන්නේ. දැන් මේක මෙන්න මෙහෙමද? ඔන්න මධ්‍යක්ෂ පැත්ත මෙන්න මේ ප්‍රදේශය ගත්තොත් lateral side එක මේක ගත්තොත් ඔන්න මධ්‍යක්ෂයේ ඉස්සරහට convex anteriorly convex කියලා කිව්වා. ඒ කියන්නේ උත්තලයි මේ distal කොටස anteriorly concave කියලා කිව්වා. මෙන්න මේ කතා කරනකොට මේ බලන්න ඩබල් S අකුරක් වගේ ඩබල් කර්වේජ් එකක් තියෙනවා. මේ ඩබල් කර්වේජ් එකක් තියෙන නිසා ගොඩාක් වෙලාවට කැඩෙන තැන තමයි මේ කර්වේජ් එකේ ජංක්ෂන් එක. එතම ගත්තොත් ෆ්‍රැක්චර්ස් ගත්තොත් 80%ක් වෙන්නේ මෙන්න මේ ඩයෆිසිස් එක. නැත්නම් අර දික්වෙච්ච ප්‍රදේශයේ තියෙන කොටසේ තමයි වෙන්නේ. අනිත් ඒ වගේ නෙමෙයි. හැබැයි අනිත් 120 මේ මධ්‍යක්ෂ පැත්තෙමුත් lateral side එකකිනුත් වෙනවා. අඩුවෙන්ම වෙන්නේ lateral side එකකින්. කවුරු හරි anatomically ඇහුවොත් ඇයි අඩුවෙන්ම lateral side එකකින් වෙන්නේ කියලා හොඳට මතක තියාගන්න. මේ clavicle එක ගත්තොත් clavicle එකේ තියෙනවා lateral aspect එකේ වෙනකොට මතකද conoid tubercle එක සහ trapezoid line කියලා මම දෙකක් කියලා දුන්නා. මේ දෙකට තියෙනවා ligaments දෙකක්. ligament දෙක ඇත්තටම මේක stabilize කරනවා මෙන්න මේ හරිය. ඒකෝලේ ligament stabilize කරපුවම මේක ලේසියෙන් කැඩෙන්නේ නැහැ. විශේෂයෙන්ම කැඩෙන්න පුළුවන් හරි තැන් තමයි muscle එකකින් ආවරණය වෙන්නේ නැති තැන්, ligaments වලින් protect වෙන්නේ නැති තැන්. එන්න මේවා තමයි අනිත් එක මේ මොකක් හරි curvature එකක් තියෙන තැන නිකන් අමුතු shape එකේ structure එක වෙනස් වෙන තැන්. මෙන්න මේවා තමයි ගොඩක් කැඩෙන්න පුළුවන්. ගොඩක්ම exposed වෙලා තියෙනවා. ඉතින් සරලම ගත්තොත් එහෙම clavicle එක ගොඩක්ම කැඩෙන්න පුළුවන් most common site එක තමයි the junction between the two curvatures. Interdiaphyseal fractures. Medial aspect එකේ lateral aspect එකේ තියෙන fractures ගොඩක් අඩුයි. What are the circumstances කියලා මොනවද මේ කොහොමද කැඩෙන්න පුළුවන් කියලා හුවොත් එන්න එතනදී වාට කියන්න ඕන මිනිස්සු වැටෙනකොට සාමාන්‍යයෙන් මොකද කරන්නේ? අත බිමින් තියනවා. අත බිමින් තියනවා කියලා කියන්නේ fall with the outstretched hand. අපි මේකට කියනවා මේ push කියලා. Outstretched hand. එහෙම වුණොත් එහෙම සාමාන්‍යයෙන් වැටෙනකොටම ඇති වෙන ඉම්පැක්ට් එක තියෙනවානේ. මේ ඉම්පැක්ට් එක අත දිගේ යනවා. අත දිගේ ගිහිල්ලා මේ ට්‍රන්ක් එකට එනවා. බොඩි එකට එනවා. බොඩි එකට එනකොට කනෙක්ෂන් එක තියෙන්නේ මේ අපර් ලිම්බ් එකේ ඉම්පැක්ට් එක බොඩි එකට ට්‍රාන්ස්මිට් කරන තැනේ තියෙන ජංක්ෂන් එකේ තියෙන ක්ලැවිකල් එක. එතකොට ඔන්න ඔය ගොඩාක් වෙලාවට chance එකක් තියෙනවා මේ ක්ලැවිකල් එක වීකස්ම තැනින් කැඩලා යන්න. අන්න ඒක තමයි මේ වෙන්නේ. එහෙම නැති වුණොත් fallen with outstretched hand නෙමේ නම් ඊළඟට වෙන්න පුළුවන් විදිය තමයි ලිම්ම එතෙන්ද පාරක් එල්ල කිරීම. direct blow එකක්. ඕවා තමයි circumstances in which a clavicular fracture can happen. මේකත් එක්ක තව වැදගත් පොයින්ට් එකක් තියෙනවා. දැන් ඔය කට්ටියට මම මෙතෙක් උගන්වුවේ නෑනේ මේ මාංශපේශී හයි වෙන තැන. මොකද අපි ඒවා ඉස්සර කතා කරනවා. හැබැයි දැන් මාංශපේශී හයි වෙන තැන පොඩ්ඩක් කතා කරගෙන යන්න. ඉස්සරහට යනකොට. දැන් මතක ඇති මම clavicle එක ගැන කතා කරද්දී clavicle එකේ තියෙනවා කිව්වා double curvature එකක්. මේකේ surfaces දෙකක් තියෙනවා superior surface සහ inferior surface එක. කොහොමද අඳුරගන්නේ? inferior surface එකේ තියෙනවා කිව්වා මම groove එකක් අපි කිව්වා ඒකට subclavius groove කියලා. එතකොට superior surface එකේ grooves මුකුත් නැහැ. ඒක වෙනම තියෙනවා. මේක මේ හරි smooth surface එකක් තමයි තියෙන්නේ. දැන් මෙන්න මේ මාංශපේශිය මේ clavicle එක ගත්තොත් clavicle එකට මාංශපේශි කීපයක්ම හයි වෙනවා. මම පළවෙනියෙන් පටන් ගන්න මේ රතු පාට පෙන්ලා තියෙන මාංශපේශිය පේනවද? මෙන්න මේ මාංශපේශිය ඇවිල්ලා අපි කියනවා pectoralis major කියලා. pectoralis major ඕන මාංශපේශියක් මම කතා කරද්දි කියලා දුන්නා origin එකක් තියෙනවා insertion එකක් තියෙනවා. පටන් ගන්න තැනක් තියෙනවා හයි වෙන තැනක් තියෙනවා.
හැම වෙලේම මාංශ පේශියක් සංකෝචනය වෙනකොට කොහොමද වෙන්නේ? ඔරිජින් එක ඉන්සර්ෂන් එක අදිනවා ඔරිජින් එක පැත්තට. ඒකට අපිට මාංශ පේශිය කොහෙටද කරෙක්ට් වෙන්නේ මේ කන්ට්‍රැක්ට් වෙන්නේ කියලා හිතා ගන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි සාමාන්‍ය විදිය. රයිට්. දැන් ඔන්න මේ ක්ලැවිකල් එකේ මම මේ රතු පාටිම පෙන්නන්න. ක්ලැවිකල් එකේ මේ සුපීරියර් සර්ෆස් එක පෙන්නලා තියෙන කියලා හිතන්න. ඉස්සරහට මධ්‍යක්ෂයේ පැත්තට හයි වෙනවා ඉන්සර්ට් වෙනවා. ඔරිජින් මේ ඉන්සර්ෂන් එකක් තියෙනවා. මේ කියන පෙක්ටෝරලිස් මේජර් කියන මාංශ පේශිය. මේ පෙක්ටෝරලිස් මේජර් එතකොට මොකද කරන්නේ? ක්ලැවිකල් එක අදිනවා මධ්‍යක්ෂයේ පැත්තට. මොකද එයා පටන් ගන්නෙ මෙන්න මේ උරෝස්ටිය පැත්තෙන්. උරෝස්ටිය පැත්තේ මම මේ පාට කරන තැන් වලින්. පටන් ගන්න එතනින්. ඉන්සර්ට් වෙන්නේ ක්ලැවිකල් එක. ක්ලැවිකල් එක අදිනවා ලස්සනට මධ්‍යක්ෂයේ පැත්තට. ඒ වගේම සුපීරියර් සර්ෆස් එකේ හයි වෙනවා. සුපීරියර් සර්ෆස් එකේ හයි වෙනවා තවත් මාංශ පේශියක්. මම ඔන්න මේ තැඹිලි පාට පෙන්නනවා. ඒකට අපි කියනවා ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ්. මෙන්න මේ තැඹිලි පාටින් පෙන්නලා තියෙන මාංශ පේශිය. බලන්න. මොකද්ද නම? ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ්. ඒක පෙක්ටෝරලිස් මේජර් මේක ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ්. මේක පටන් ගන්නේ මාස්ටොයිඩ් ප්‍රොසෙස් එකෙන්. මාස්ටොයිඩ් ප්‍රොසෙස් එකෙන් පටන්ගෙන ඔරිජින් එක මෙතනින් පටන්ගෙන හයි වෙන්නේ ඉන්සර්ට් වෙන්නේ මෙන්න මේ ක්ලැවිකල් එකට. ක්ලැවිකල් එක. එතකොට මොකද කරන්නේ? හැම වෙලේම ඉන්සර්ෂන් එක අදින්න ඔරිජින් එක පැත්තට. ක්ලැවිකල් එක උඩට ඇදලා තියාගන්නේ මෙන්න මේ ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ් කියන මාංශ පේශිය. හරිනේ? රයිට්. එතකොට ඊළඟට ඔන්න මම නිල් පාට පෙන්නනවා. මෙන්න මේ ලැටරල් ඇස්පෙක්ට් එකට හයි වෙනවා මාංශ පේශියක්. ලැටරල් ඇස්පෙක්ට් එකේ ඇන්ටීරියර් සර්ෆස් එකට ඉස්සරහට හයි වෙනවා මාංශ පේශියක්. මෙන්න මේ නිල් පාටින් පෙන්න නිකන් කොළ නිල් පාටක් වගේ තියෙන පාටින් පෙන්නන මාංශ පේශිය ඩෙල්ටොයිඩ් මාංශ පේශිය. ඩෙල්ටොයිඩ් කියන්නේ මොකද්ද? උරහිසේ මාංශ පේශිය. මේක මොකද කරන්නේ? මේක ඇත්තටම පටන් ගන්නෙ ඔන්න ක්ලැවිකල් එකකින්. ඉවර වෙන්නේ බාහුවෙන්. හරි ඉන්සර්ෂන් එක. ඒක බාහුව ඇදලා තියාගන්නවා ක්ලැවිකල් එක පැත්තට. කිව්වොත් අත උස්සලා තියාගන්නේ මෙන්න මෙයා ඩෙල්ටොයිඩ් එක. දැන් බැරි වෙලාවක් ඩෙල්ටොයිඩ් එක වැඩ කරන්නේ නැති වුණොත් මොකද වෙන්නේ? අත පාත් වෙනවා. ඇයි අතට උස්සගෙන තියාගන්න බෑනේ. රයිට්. ඒ වගේම තමයි මේ පොස්ටීරියර් ඇස්පෙක්ට් එකට ඔන්න මම ආපහු කළු පාටම පාවිච්චි කරනවා මොකද පේන්නේ නැති හින්දා පොස්ටීරියර් ඇස්පෙක්ට් එකට හයි වෙනවා ට්‍රැපීසියස් කියන මාංශ පේශිය. මේක ඇත්තටම බැක් මසල් එකක්. මේ පොන්දෙන් එන මාංශ පේශියක්. ඒක ගැන ලොකුවට හිතන්න යන්න එපා. ට්‍රැපීසියස් කියලා මාංශ පේශියක් හයි වෙනවා. හරි. රයිට්. ඔක්කොම ලිවෙන්නේ ට්‍රැපීසියස් කියලා IUS කියලා ලියනවා. රයිට්. එතකොට දැන් මම කිව්වනේ දැන් ඔන්න මම මේකේ අයින් ටික කරන ඔක්කොම මෙතනින් කඩලා යනවා. හරි මෙතනින් කඩලා යනවා. දැන් මොකද කරන්නේ? පෙක්ටෝරලිස් මේජර් එකේ ඉන්සර්ෂන් එක තියෙනවා. එයා උත්සාහ කරනවා ක්ලැවිකල් එක දැන් මේ කැලි දෙකක් නේ තියෙන්නේ. ඔන්න ලැටරල් සෙග්මන්ට් එක තියෙනවා, මීඩියල් සෙග්මන්ට් එක තියෙනවා. දැන් මේක අර බල සමතුලිතතාවය කැඩලා තියෙනවා. දැන් මේ කැලි දෙකක්. එතකොට පෙක්ටෝරලිස් මේජර් උත්සාහ කරනවා මේක මධ්‍යක්ෂයේ පැත්තට අදින්න. ඒ වගේම ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ් එක උත්සාහ කරනවා උඩට අදින්න. මේ යටි හනුව පැත්තට. ඒ කියන්නේ බෙල්ල ප්‍රදේශයට. එන්නේ අන්තිමට මොකද වෙන්නේ මේ මීඩියල් සෙග්මන්ට් එක මධ්‍යක්ෂයේ පැත්තට සහ උඩට. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන මොකද්ද? ඩෙල්ටොයිඩ් එක තමයි අතේ බර තියාගෙන ඉන්නේ. දැන් ඒක තවදුරටත් සපෝට් කරගන්න බෑ. මොකද උඩට අදින්න කවුරුත් නැහැනේ. එලීම මේ ඩිස්ටල් සෙග්මන්ට් එක ෆ්‍රැග්මන්ට් එක පල්ලයට වැටෙනවා. එතකොට මේකේ මීඩියල් සෙග්මන්ට් එක උඩට සහ මධ්‍යක්ෂ පැත්තට යනවා. ලැටරල් සෙග්මන්ට් එක නැත්තම් මේ ඩිස්ටල් ෆ්‍රැග්මන්ට් එක මොකද වෙන්නේ? පල්ලයට වැටිලා සහ පැත්තකට යනවා. ඉතින් මේක මේ එක්ස්ප්ලেইন කරන්න වෙනවා. මේ එක්ස්ප්ලেইন කරනකොට ලස්සනට අර විදියට ඇඳලා පෙක්ටෝරලිස් මේජර් එක මෙතන හයි වෙලා තියෙනවා, ස්ටර්නෝක්ලොයිඩෝමාස්ටොයිඩ් එක මෙතන හයි වෙලා තියෙනවා, ඩෙල්ටොයිඩ් එක මෙතන හයි වෙලා තියෙනවා. ඩෙල්ටොයිඩ් එකෙන් තමයි අතේ බර තියාගන්නේ. මෙන්න මෙතනින් කැඩනවා. මේ කැල් දෙක මෙන්න මෙහෙම ඩිස්ප්ලේස් වෙනවා කියලා කියන්න ඕන. හරි. එතකොට මේව නම් ක්ලිනිකල් කරුණු ටිකක් මේවත් හරිය වැදගත්. ඔයාලට ඉස්සරහට දැන්ට නැති වුණත් ඉස්සරහට මාර වැදගත් වෙන තැන් ටිකක්. ඒකින්ද තමයි මම මේවා කතා කරන්නේ. දැන් බලන්න මේ එනකොටම මෙයාගෙන් කියන්න පුළුවන් රයිට් මෙයාගේ ඇවිල්ලා ක්ලිනිකල් ෆ්‍රැක්චර් එකක් කියලා. ඊයේ එන්න මෙයාගේ නිකන් උරිස්ස පල්ලයට වැටිලා තියෙන්නේ drooped shoulder drooped shoulder එකක් තියෙන්නේ. මේ drooped shoulder එක දැක්ක ගමන් කියන්න පුළුවන් right this is because of the fact that it is no longer supported. The
upper limb is no longer supported by the clavicle. clavicle එක support කරන්නේ නැහැ. ඇයි? දැන් මැදින් කැඩලා තියෙන්නේ. දැන් මේක පල්ලයට පාත් වෙලා තියෙනවා. drop shoulder එකක් තියෙනවා. ඒ වගේමයි මොකද වෙන්නේ? මෙන්න මේ medial segment එක උඩට මම කියන්නේ medial segment එක උඩට සහ මධ්‍යක්ෂ පැත්තට මෙන්න මේ පැත්තකින් ඒකේ lateral aspect එකෙන් උඩට ඉස්සෙනවා. උඩට ඉස්සනවාම නිකන් තියෙනවා නිකන් මේ අර කූඩානමක් උඩට ඉස්සුවා වගේ පොඩි කෑල්ලක් ඉස්සරහ තියෙනවා. අපි කියනවා මේක tinted appearance එකක් කියලා. tinted appearance සමහර කට්ටිය නිකන් button hole appearance එකක් කියලා කියනවා. නිකන් button එකක් තියෙනවා වගේ ගතියක් තියෙනවා. ඔන්න ඔය appearance හරි. මේක දැක්කම පිටේ ඉඳන් කෙනෙක්ට කියන්න පුළුවන් රයිට් මෙයාගේ clavicular fracture එකක් තියෙනවා. ඒවා නෙමෙයි ඇත්තටම වැදගත්ම තැන. වැදගත්ම තැන ඇවිල්ලා මේකේ වෙන්න පුළුවන් complications. මොනවද complications කියලා අහනවා. මම මේක ඉරේස් කරන්න ඔක්කොම. මතක තියාගන්න මේ clavicle එක ළඟම තියෙනවා neurovascular bundle එකක්. මම මේක පැත්තකින් අදිනවා මෙන්න මේ. බලන්න මම මේ ඉස්සරහා මෙන්න මේ පැත්ත ගත්තොත් anterior මේ පැත්ත posterior කියලා ගත්තොත් එහෙම ඔන්න ගන්න. මෙන්න clavicle එක තියෙනවා. clavicle එකට පස්සෙන් තියෙනවා neurovascular bundle එකක්. මොකද්ද neurovascular bundle එක කියන්නේ? ස්නායු තියෙනවා, ධමනි තියෙනවා. neurovascular bundle. මේක තියෙන්නේ හරියටම ගත්තොත් එහෙම deep to the clavicle. clavicle එකෙන් මේක protection එකක්. බැරි වෙලාවත් මේක fracture වෙලා neurovascular bundle එක damage වුණොත් එහෙම මෙන්න මෙතන තියෙන ස්නායු වැඩ කරන්නේ නැතුව යනවා. artery එකක් block වෙනවා. මම මේක ඇන්දොත් neurovascular bundle එකේ තියෙන පළවෙනියම ළඟින්ම තියෙන එක තමයි ශිරාව vein එක. ඒක අදෝක්ෂ ශිරාව අපි කියනවා subclavian vein කියලා. දැන් මෙතන තියෙනවා ධමනිය subclavian artery. මුළු අතටම blood supply දෙන්නේ ගොඩාක් දුරට 90ක් විතර මෙයා. මේ වෙලාවත් මෙයා disrupt වුණොත් එහෙම මොකද වෙන්නේ? මේක මේ block වුණොත් එහෙම fracture ගිහිලා ඔන්න මේ කැලලක් ගිහිලා මේක block කරනවා. එතනින් එහාට blood යන්නේ නැහැ. අත මොකද වෙන්නේ? අතට blood supply නැති වෙනවා. අපි කියනවා ischemia එකක් වෙනවා. ischemia එකක් වෙනකොට මාංශපේශි මැරෙන්න පටන් ගන්නවා. මේ අත සුදු පාට වෙන flow එකක් තියෙනවා. ඊට පස්සේ මේ ස්නායු වලට blood supply එන්නේ නැතිඳ ඒව දැනෙන්නේ නැතු වෙනවා. හිරි වැටෙනවා වගේ paresthesia කියලා කියනවා. මේවා දකින්න පුළුවන්. අන්තික හරි pain එකක් වෙනවා. මොකද ischemic pain එකක්. ඒ කියන්නේ blood supply නැති වෙනකොට රක දේවල් හැදෙන්න පටන් ගන්නවා. විශේෂයෙන්ම lactate වගේ දේවල්. එතකොට pain එකක් එනවා. අනිත් දේ තමයි deepම තියෙන structure එක තියෙනවා මොකද්ද? ස්නායු ටික. අපි මේ ස්නායු ටිකට කියනවා ස්නායු සමාන ජාලයක් වගේ තමයි තියෙන්නේ. දැන්ට අපි කියලා දීලා නැහැ. අපි ඉස්සරට කියලා දෙනවා. ඒකට කියන්නේ brachial plexus කියලා. ඉහළ ගාත්‍රයට එන සියලු ස්නායු ජාලයක් මෙන්න මෙතන තියෙනවා. brachial plexus. මේ brachial plexus damage වුණොත් එimhe අතේ මාංශපේශි වැඩ කරන්නේ නැහැ. සමහර හැම කොටස් වලට එන මේ සංවේදක ස්නායු වැඩ කරන්නේ නැහැ. කෙනෙක් ඇවිල්ලා කියන්න පුළුවන් මගේ මේ අත දැන් උස්සන්න බෑ. අර කතාව අර උස්සන්න බැරි වෙන කතාවක් වෙනමක් තියෙනවා. හැබැයි මාංශපේශි වැඩ කරන්නේ නැති විදිහට කියන්න පුළුවන්. මේ උස්සන්න බැරි වෙන හේතුව සමහරලාට අර clavicle එක fracture එක තියෙන නිසා දැන් අත support කරගන්න බෑ. හැබැයි සමහර කෙනෙක් කියනවා මට මේ වැලිමිටෙන් ළඟින් නමන්න බෑ. සමහර කෙනෙක් කියනවා මට මේ මැනික් කටු ළඟින් වැඩ කරගන්න බෑ. අත නිකන් paralyze වෙලා වගේ. එහෙම අපිට කියන්න පුළුවන්. අපි brachial plexus කරද්දි ලස්සන කතා කරමු. ඕක plexopathy මේ ටොපික් එක යටතේ ඉන්නේ ඉරියක් මාරුයි දැනට ඕනේ. හැබැයි මෙන්න මේ වගේ අපි මෝටර් කියන්නේ මේ කංකාල පේශි වල ක්‍රියාකාරීත්වය සහ සෙන්සරි සංවේදක ස්නායු වල ක්‍රියාකාරීත්වය dysfunctional වෙන්න පුළුවන්. So these are some of the complications that are possible. The disruption of the subclavian artery, dysfunctionality of the brachial plexus. හරි මේ දෙක වැඩ කරන්නේ නැතුව. තව වැදගත් දෙයක් තමයි complication එකක් හැටියට ඕනම අස්තියක් හා වෙන්න ඕන එකට එක හයි වෙන්න ඕන. වැදගත් දෙයක් මම කියන්නේ මේ artery එක disrupted නැද්ද කියලා බලන්න පොඩි test එකක් කරන්න කිව්වොත් මොකද? කෙලින්ම අරාස්තිය හරියට තියෙනවා radial artery එක subclavian artery එක දෙකට බෙදලා යන නාඩි වැටෙන තැන. මේ නාඩි අල්ල බලන්න නාඩි වැටෙනවා කියලා. නාඩි වැටෙනවා කියලා කියන්නේ blood supply එකක් තියෙනවා. නැත්නම් blood supply එක වෙලා තියෙනවා. So radial pulse එක අල්ල බලන්න පුළුවන්. අනිත් එක තමයි ඕනම අස්තියක් කැඩුණාට පස්සේ දෙක හයි වෙන්න ඕන. අපි කියනවා unification නැත්නම් union කියලා. මේ union එක හරියට උන්නේ නැති වුණොත් අපි කියනවා malunion කියලා.
සමහර කෙනෙක්ගේ සාමාන්‍යයෙන් ඕතොපෙඩික් සර්ජන්ලා මොකද කරන්නේ මේක හරි තැන මේ ෆ්‍රැග්මන්ට්ස් දෙක හරි තැනට තියලා සමහරලාට ප්ලේට් එකක් දාන්න පුළුවන් නැත්නම් නිකන් ආම්ස් ලින්ක් එකක් දාන්න පුළුවන් මෙන්න මේ වගේ ට්‍රීට්මන්ට් මෙතඩ්ස් එක එක ඒවා තියෙනවා ඒවා කරලා හයි වෙන්න දෙන්න ඕනේ හැබැයි හයි වෙන්න හීලින් ෆැක්ටර්ස් ටික හොඳට තියෙන්න ඕනේ සමහර කෙනෙක්ගේ මේක හීලින් හරියට වෙන්නේ නැති වෙන්න පුළුවන් ඒකට අපි කියන මැල් යූනියන් සාමාන්‍ය මැල් යූනියන් යුනිෆිකේෂන් එකට වැදගත්ම වෙන්නේ හොඳ බ්ලඩ් සප්ලයි එකක් සහ හොඳ නියුට්‍රිෂනල් ෆැක්ටර්ස් මැල් යූනියන් එකක් වෙන්න තියෙන chance එක ගොඩාක් අඩුයි ක්ලැවිකල් එකේ මොකද එයාට හොඳ බ්ලඩ් සප්ලයි එකක් තියෙනවා හැබැයි මැල් යූනියන් වෙනවා නම් වෙන්න පුළුවන් හරි chance එක වැඩි වෙන්න එකම හේතුව තමයි heavy smoker කෙනෙක්. උඩර සිගරට් බොන කෙනෙක්ගේ blood vessels එහෙම හොඳට වැඩ කරන්නේ නැහැ. blood supply එක නැහැ. ඔන්න ඔය හේතු නිසා සමහරලාට වෙන්න පුළුවන්. right. ඉතින් මේක තමයි අපිට කතා කරන්න ඕන උනේ වැදගත්ම දේ අද clavicular fracture ගැන. ඉතින් මේ තව චූටි දෙයක් කියන්න පුළුවන්. එන්න මේ clavicle එක ළඟින්ම තියෙන්නේ මොකද්ද? clavicle එක ළඟින්ම ඉන්නේ ලං එකට. හරි? ලං එකට. මොකක් හරි වෙලා ලං එක ඩැමේජ් වුණොත් දැන් හිතන්න මම මේ පැත්තකින් අදිනවා කියලා මිනිස්සයා මම මේක අලුත් එකක් ගන්න. මේ මිනිස්සයා ඉන්නවා. clavicle එක මෙන්න මේක තමයි ලං එක. clavicle එක ඩැමේජ් වෙලා මේ කෑල්ලක් ගිහලා ඇනෙනවා ලං එක ඇතුළට. ලං එක ඇතුළට. එතකොට මොකද වෙන්නේ? ලං එක ඩැමේජ් වෙන්න පුළුවන්. ලං ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ලං ඩැමේජ් එකේ සමහර වෙලාවට ගොඩාක් වෙලාවට වෙන දේ තමයි මෙන්න මේක ඩැමේජ් වුණාට පස්සේ අර වටේට කවරින් එකක් තියෙනවා ප්ලූරල් කැවිටි කියලා එකක්. මේ ප්ලූරල් කැවිටි එකට ලං එකේ තියෙන වාතය ටික පිරෙන්න පුළුවන්. වාතය පිරුණොත් මොකද වෙන්නේ? ලං එක මේ වාතය ප්ලූරල් කැවිටි එකේ ඉඳන් ලං එක කම්ප්‍රෙස් කරනවා. ලං එකට එක්ස්පෑන්ඩ් වෙන්න දෙන්නේ නැහැ. මේකට අපි කියනවා නියුමෝටැක්ස් එකක් කියලා. මේවා ටිකක් ක්ලිනිකල් මේවා තර්ඩ් ඉයර් වෙනකොට තමයි හොඳට පුළුවන් වෙන්න ඕනේ. හැබැයි දැන් උනත් ඔළුවට අරන් තියාගන්න. මේවා මහ ලොකු දේවල් නෙමෙයි. මේවා තමයි ඉස්සරහට වැදගත් වෙන්නේ. ෆයිනල් ඉයර් වෙනකොට ඉස්සරහට වැදගත් වෙනවා. නියුමෝටැක්ස් එකක් වෙන්න පුළුවන්. ඉතින් අද ඔන්න අපි ඇත්තටම වැදගත්ම කොටසක් වෙන clavicular fracture ගැන කතා කරා. මේක SS වල ඇවිල්ලා තියෙන ෆස්ට් ඉයර් MCQ වල ඇවිල්ලා තියෙනවා. හරිම වැදගත් කොටසක්. අපි ෆුල්ම කතා කරා. මෙතනින් එහාට දෙන්න පුළුවන් දෙයක් නැති තරම් වගේ. අපි ෆයිනල් ඉයර් එකේ තුනත් clavicular fracture එකක් ගැන කතා කරන්න ඕන ප්‍රමාණයට මෙතනින් කතා කරලා තියෙනවා. right. එහෙමනම් අපේ 4th tutorial එකත් එක්ක අපි ඉස්සරහට හම්බෙමු.